Welcome back to another gameplay video. ඉතින් හරි බං, ඉතින් එළම අද ගෙනාවා සුපිරිම සුපිරි බයික් ගේම් එක. මේකේ සුපිරි මිනිස්සු හපන්න පුළුවන් බං. කොහොම? අනේ හපන්න පුළුවන්, පස්සේ හපමු. මෙතන වෑයෙන් යද්දි ස්ක්‍රීන්ෂොට් එක වගේ වදි. ඔයාලත් ගහලා බලන්න සුපිරිම සුපිරි ගේම් එකක්. ඉතින් මට ගිය සතියේ වීඩියෝ එකක් දාන්න බැරි වුණා අවුරුදුනේ. අපේ භූත පරම්පරාව ගෙදර ඇවිල්ලා ඉතින් වීඩියෝ දාන්න බැරි වුණා. ඒ හින්දා මේ සතියේ වීඩියෝ දෙකක් වැටේ, ඊළඟ සතියේ ඉඳලා එකක් වැටේ. ඉස්කෝලේ පටන් ගන්නවානේ. සුපිරි සුපිරි ගේම් එකක් ඉතින් ඔයාලත් ගහලා බලන්න. ඊ බ්‍රේක් පාරක් ගන්න. මෙතනින් කඳු පේලි වගේ ඒවා තියෙනවා. එයාපෝට් එහෙම තියෙනවා. සුපිරි බයික් ගේම් එකක් ඉතින්. බයික් පිස්සන්ට නම් සුපිරි සුපිරි ගේම් එකක් ඉතින්. අපි සබ්ස්ක්‍රයිබ් 80ක් ගියාම මං නම් හිතුවේ නෑ මෙච්චර එන්න පුළුවන් වෙයි. සබ්ස්ක්‍රයිබ් 80ක් ගහන්න පුළුවන් වෙයි කියලා නම් හිතුවේ නෑ. ඉතින් මයික් එකකුත් ගත්තා මම. කලින් වීඩියෝ එකේ කියන්න බැරි වුණා මයික් එකක් ගත්තා. ඒ මයික් එක සුපිරි මයික් එක, සද්ද ඇහෙනවා. දැන් ඒ සද්ද ඇහෙනවා ඉතින් සුපිරියට. සුපිරිම බයික් ගේම් එකක් ඉතින් ඔයාලත් ගහලා බලන්න. මට මේකේ නම කියන්න අමතක වුණානේ. මේ ගේම් එකේ නම තමයි ස්ට්‍රීම් මෝටර් බයික්ස් කියන සුපිරිම සුපිරි ගේම් එක ඉතින්. ඔයාලත් ගහලා බලන්න. මගේ යාළුවෙක් ඉන්නවා SL, මගේ YouTube එකේ යාළුවෙක් ඉන්නවා SL Ravana gamer කියන. එයාව සබ්ස්ක්‍රයිබ් කරන්න. තාම ලයික් කරේ නැද්ද? එහෙනම් ඔය නිකන් තියෙන ලයික් බටන් ඕක ඔබන්න මොකද කුහක. කම්මැලි වෙන්න එපා, කුහක වෙන්න එපා. ඕක ඔබ්බාගෙනම යන්න. සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබ්බාගෙන යන්න. අපි ඉක්මනට සබ්ස්ක්‍රයිබ් 100ක් ගහමු. මගේ තව යාළුවෙක් ඉන්නවා SL MS Gaming කියලා. එයාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එයා මගේ යාළුවෙක් තමයි. තව යාළුවෙක් ඉන්නවා ලයන් කිං කියලා. එයාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින්. අපි ඉක්මනට සබ්ස්ක්‍රයිබ් 100 ගහමු. මේ ගේම් එක නම් සුපිරි. ඔයාලත් ගහලා බලන්න. අම්මා ඉවරයි. නෑ නෑ. මේකේ වීල් ගන්න පුළුවන්. ඒ බැක් ඉස්සර පිටිපස්සට වගේ උස්සන්න පුළුවන්. වීල් කරන්න පුළුවන්. සුපිරි සුපිරි බයික් ගේම් එකක් ඉතින්. මේකෙන් තව වීඩියෝ නම් කියන්න ගේන්නම්. ඕන්නම් කියන්න, ඕන්නම් විතරක් ගේන්න. පොලිසියක් පන්න මේකේ. අම්මා ඉවරයි ඉවරයි. හැප්පුන්නේ පැන්න. හැප්පුන්නේ පැන්න ඉතින් හරිද? ඔයා මේ ගේම් එක ගහලා බලන්න. සුපිරිම සුපිරි ගේම් එකක් නේ. මේක පොලිසිය පන්නනවා. තාම දැන් පන්නන්නේ නෑ පොලිසිය. සුපිරි ඉතින් ගේම් එක. ඔයාලත් ගහන්න. වේගෙන් යද්දි ස්ක්‍රීන්ෂොට් වදිනවා. ස්ක්‍රීන් නෙමෙයි. මේ පොට වදිනවා. අප්පා ආයෙත් පොලිසිය පන්නනවා. අම්මා පොලිසිය ඉතින් හප්පන ඉවරනේ. ඉතින් පොලිසිය ද බං හප්පන ඇවිල්ලා හැම වේගෙන් ගියපහම ඇවිල්ලා හප්පනවා ඉතින් හරිද? උන්ට හැබැයි අපි අල්ලන්න බෑ ඉතින්. අපි යන වේගයට උන්ට අල්ලන්න බෑ. ගත්තිම තියෙන්නේ මේ බයික් එක නෙමෙයි, ස්කූටි තුනක් තියෙන්නේ ඉතින්. මම මේ සල්ලි එකතු කරලා ගත්තේ. ඒ ස්කූටි තුනෙන් වීඩියෝ නම් කියන්න මං ගේන්නම්. මම සුපිරි ගේම් එකක් ඉතින්. මේකේ මෙහෙම මාරු කරන්න පුළුවන්. ඔහොම යන්නත් පුළුවන්. එහෙම යද්දි සුපිරි ඉතින් හරිද? ඔයත් ගහන්න ඉතින්. එහෙම යන්න සුපිරි. සුපිරි ඉතින්. මෙහෙම යද්දි සුපිරි ඉතින්. යන්නේ වේගෙන් ඉතින්. සුපිරි ඉතින් එහෙම යද්දි. තව එකක් සුපිරි පාරක් ගහලා බලන්න. මට කටහඬ අවුල් නම් ගණන් ගන්න එපා. සෙම හැදිලා. මාස 4ක්වත් ගියේ නෑ පටන් ගන්න සබ් 80ක් ගියා. මෙච්චර දුර යන්න පුළුවන් වෙයි කියලා නම් මං නම් හිතුවේ නෑ. මගේ බුත්ත පරම්පරාවක ඉඳලා තමයි. මෙහෙ ඉතින් මෙතනින් ගියපුවම ඔව් උඩින් යන්න පුළුවන් ඒවා තියෙනවා. උඩින් තමයි යන්න අම්මට තියෙන්නේ. යන්න නේද? හොද හිර වෙලා. අම්මා මේ පොලිසිය ඇවිල්ලා අල්ල ගන්නවා. මං බේරිලා හම්බෙන්නම්කෝ. අයියෝ හිර වුණා බං. මැසේජ් එනවා ගණන් ගන්න එපා. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මං ඉතින් බේරුණා. ඉතින් දැක්කනේ පොලිසිය ඇවිල්ලා අපිව හප්පන. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද ගෙන ආපු ගේම් ප්ලේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඉතින් කමෙන්ට් කරන්න. මේකෙන් තව වීඩියෝ ඕන නම් කමෙන්ට් කරන්න. මං ගේන්නම්. සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අදට ගෙන ආපු ගේම් ප්ලේ වීඩියෝ එක ඉවරයි. ඉතින් එහෙනම් ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි.